Guru FM. Wadirul. Right, oya, ada kata add kerana apa? Gan lama itu hendak kita bisa aja. Sir, gan lama itu ada itu ni, kenapa saran ni kayu? Si, mana ada isi? Oya, mahaluk itu kiu orang gan lama itu rotak gan nang kira ni. Gan lama itu yang itu inno sir. Iu nata sir laga uti, iwan lama ini, ini ni. Hey, mohon, api agaknya panik apa? Agaknya panik orang yang kapar, ini musuh lagi sir. Iya, mana ini sir? La tikan kerabak kerabing, kelangnya hatu itu tuh ni panik ni. Iga uti ting. Kelu apa itu dosa kan? Oya ayah indar kala memuni arah kau ni, memegu ni. Iting rata, nanti kata under ni seruk ni kesekan. Ane me. Pada nanti awi lagi nak kelang mau ibarat tu lata. Hari sir, hari. Kau yang nanggi ana? Pupu cikaja mani. Good morning ayah. Good morning. Yeah. Me handai hatra amat itu terkaman nad. Kaman ni ayah. Mono ado interview kita ini kota tadi back ya kelang awi lagi ini. Oh, tiang non non. Me kaya me nuari lagi ame. Sumane jaga tu nak natri vela inna orang kan nenon tiga ginai. Nuarili? Iya. Sumane jaga tu na? Ha? Kau tu nuarili ane de? Eh, edtiga short karan ni ane de? Edtiga kiwa mite nuarili gihing natri vela sumane gana kinnu ane sa? Jadi meeta kali gihing edtolo apa ni iti ade? Oh, iyo ke tu na hati jaga tu gya? Mono ade ed TV ola gya deva? Netawa gine? Jadi kocer kala deva ram? Hari ini laban aku tu dia TV ke dah. Dan mati dia nak meet kali mana lagi advertisement buat ada indah lagi ni. Dan muka dekat produk tengah mati dia. Ini dah ni ting. Api evit dia ke evit buat shoot ke la? Ini dah mai ting. Hari keri lagi ni mau adm. Evit ni mana ayah lagi adm? Nenek make evit la make blogger led dekat. Oya ada tiennya simenti anak agen blogger hadena gami liak di dia ter rangga pan nai. Make gan ni make kolam. Ani mana be ani? Oya mana adm? Nang nuri lita ma, oya ni mae dan net dan net kelab kan net tu nikang inne. Ed kena nang nuri lita ma, shooten. Kagin de sim misika kawi balamu, Aye mang oya ata aderai, meet nangia ke? Kau demi ke? Mama duran neni. Keki uat kau tu dah ni muka itu kira. Mr. Surang, muka kalpana kerana ni phone ni kat sini aja ni. Nampi mata demi SMS ni kawa. Oh. Aye mang oya ata aderai. Oh. Meeta nangia keki kira. Mandan no oya keki ane kat sini kira. Danna? Kau tu macam? Kita hampir tak kalpana oi. Oya keki kira kira ni kinkinika. Kinkinika? Ya kau hidup ini, umpama tu nanti kau mahu tu, ya mata itu loud, ini langkau mata ini. Hari itu memang kalau beli ini tu, ya ini mil langkau office segera. Ah, ya umpama dekala dia. Hari itu. Umpama cemar, video terlalu. Ni, mata kau umpama ya lupakan dini kira, angkau SMS segera kira. Kau yang nomor itu na. Ani timba mata ini lo muna kat sebangku, ni kira nasana ini, ni sudu. Ini kau ni kaya tu. Sikit lagi hangko. Ayo, indah hangko. Rasanya bang Egi. Me, dah lunch time me ye. Mang hing Egi bawa muna kehend. Itu mawat ten hangko. Nenek bang. Aiyah. Bawa muna hari diang Egi tu bawa dumna kira gin ten hang. Muna gin ten ni. Hari Egi hari hasai chicken biryani kan hang apa? Chicken biryani. Oh. Hari, iting enang obi tang. Hai, min sali. Hari. Oh. Bawa chicken biryani kak Egi taran diwa. Ha. Me, umat kapa bawa chicken biryani kak Egi taran katam dale. Hari diang. Ya malah karagara bapewa. Oh, nak ada tu itu lah, ye. Eh? Oh. Ini masa mbalama karaganin lah, ye. Mewata, matang atau dahan, be. Hari, ini demam. Ya, mangkau dah, ngiting. Macam surah, me. Hari tu. Macam, minna buriani jaga ganna diibu salli waling, ekaka salli. Oh. Eh, umpa buriani kaya binat, kele tu itu daran dunni. Nih, magya buriani eka kaya macam mang. Kele kuda dinna kele kini, be. Weh, semese kewe, mama kiola, be paula. Yata dode mata batu kena dinna beri una, macam. Oh, rancaka sep karagan ni, be. Tadhari ni, be. Mayan. Me. Ayo SMS out, perasan yang manusia kau berapa mewah kian ni buat eh? Hari. Dua patalona, mehata mana? Mampu, kau ni macam apa?
යකෝ තුන් වේලා අක්ක පුරවල හත් මුල්ල පිරෙන්න අඹරනවානේ කොයි වෙලාවෙ බැලුවද මොනවානේ උයන්න පිහන්න දෙයක් සරි කරගන්න කිසි වමනාවක් නැහැ උඹලට නේද අනේ තාත්තා ඉතින් අපි මොක් කරන්නේද මොකද්ද බං අම්මා පම්මට උඹලේ අම්මගෙන් හරියට 64 මායන් වලින් එකක්වත් ඉගෙන ගන්න බැරි වුණානේ මම try කළා ට්‍රයි කළා තමයි බලහන් අර අල්ලපු ගෙදර උදුරාගෙනී කෙල්ල මම බලාගෙන දවසට එකා ගානේ එක එක කොල්ලන්ගේ සහන මල්ලු ගෙන්න ගන්න මට බැරි වුණානේ අම්මපා එකෙක් දෙලේ දාගෙන සහන මල්ලක් ගෙදරට ගෙන්න ගන්න අත්තා මට තාත්තට කියන්න බැරි වුණා මට කොල්ලෙක් සෙට් වෙන්න ආව තාත්තා යකෝ එහෙම සෙට් වෙන්න ආව නම් කුදලල සෙට් කරගෙන ලව් කරන්න එපා උඹ දවසක් ගියා මගේ ළඟට ඇවිල්ලා කිව්වා තාත්තා මගේ ඇස් දෙක දිහා බලාගෙන ඔයා මගේ ජීවිතේ හිරුයි ඔයා නැති ජීවිතය මට වැහි වලාකුලක් වගේ මගේ හදවත වියලි මුඩු බිමක් නම් ඔබ හයට හැද හැලෙන වර්ෂාවයි එහෙම කිව්වා තාත්තා හරියට හරිනේ ඉතින් ඔබ මොකද කිව්වේ ඉතින් මට හිතාගන්න බැරි වුණා එයා කිව්ව විදියට ඒක ආදර යෝජනාවක්ද කාලගුණ වார்த்தාවක්ද කියලා තාත්තා මම මේ කිව්වා එයකු දකින් එලා දෙන දුව තෙල් මාන්දනි දුව තෙල් මාන්දනි තාත්තේ අක්ක ගෙදරනේ ඈ අක්ක ගෙදර නැහැ හොඳට බලහන් මං හැමතැනම බැලුවා තාත්තේ පේන්නේ නැහැ අල්මාරි ඇඳ යට විතරක් නෙමෙයි ලින්දෙත් බැලුවා තාත්තේ ලින්දේ නැහැ කියන්නේ අම්මෝ ලොකු දෙයක් යකෝ ලින්දක් ගේන පට්ට ගානක් යනවා අද කාලේ චුවරේටම තාත්තේ ලින්දේ නැන්නේ තාත්තේ මං වතුර ටැංකිය බලන්නද ලින්ද ගැඹුරු හින්දා ටැංකියට බැන්නද දන්නේ නැනි නෑ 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 උඹ ඒවට මාන්සි වෙන්න ඕනේ නෑ තැන්කියු වල බලන්න ඕනේ නෑ මට ඇවුන ඊයේ නෑ මාරා දොර ලොක් එකේ අරන හද්දේ උඹ මෙන්න වැඩ බලන්න ඉතහන් අක්ක පැනලා යන්නේ නැති අපරාධී තාත්තා තෙල් මාන්දිණි අක්කට ඒ සම්බන්ධයට පළු යන්න බැන්නනේ අපරාධී තාත්තේ මම පළු යන්න බැන්නට එයාගේ ෆෝන් එක මම අරගත්තේ නෑනේ ඔය අගේට කෝල් කරලා ගෙන්නගෙන පැනලා ගිහිල්ලා තියෙන්නේ උදේ බැරි වෙලාවත් නිකන් හරි අපි ඔය සම්බන්ධයට ආවෝ කිව්වනම් එහෙම ලක්ෂ ගාණක් වියදම් කරලා වෙඩින් එක ගනින්කෝ දැන් මේ වියදම් මොකොත් නෑනේ බං ඔය දරුවෙක් උත්සගෙන මෙහෙට ආපු වෙලාවට පංචායුධයක් දාන්න වැඩේ ලෑස්ති කරලා තිබ්බම වැඩේ හවරයිනේ තාත්තගේ මොලේ තමයි මොලේ තාත්තේ මම මේ කල්පනා කරේ අපේ කෙල්ලගේ ගෙදරිනුත් ඔය වැඩේම මට කොරයිද දන්නේ නේද තාත්තේ ඌවා කොහෙද පුතේ උඹ ඒවට නම් ඉඳ දෙන්න එපා යකෝ පට්ට යන දෑවැද්ද නැතුව ඔබ මෙහෙ පස් පාගනවා නෙමේ මතක තියාගන්න පිරිමියකට ගෑනු අට අනුපාතේ ඔය එහෙම මැරෙන්නේ නැන්න තේරුනේ අනුපාත නෙමෙයි තාත්තේ කේස් එක එහෙනම් මොකද්ද තාත්තගේ නම කියලා මම තාත්තගේ පුතා කිව්වමනේ කේස් එක ඈ ජාලිම් පුත්පරාගා ජාලිම් පුත්පරාගා මේ කවුද මේ ඔය කවුද අන්න ඔයාට ඔයාගේ ආදර වර දුවයින් පුරුදේව අඳුර ගන්න බැරි වුණාද පුත්පරාගා මල්ලසනියන් මෙහා කතාද වැදලා අවුරුදු 10කට පස්සේද ඔයා අහන්නේ මං කවුද කියලා මම ඔයාගේ ආදරවර හැමියා සුරන් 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 කියලා මිනිහෙක් මැටනේ මගේ මිනිහා මැරිලා මම කවද්ද මලේ පුෂ්පරාගා මේ අහන්න මේ මිනිස්සයෝ මම පුෂ්පරාගා නෙමෙයි මම නිල්මැණිකේ නම වෙනස් කළාද මං අද උදේ මේ ගෙදරින් යනකොට ඔයා පුෂ්පරාගානි අද පඩි දවස නිසා මං පොඩ්ඩක් දැන්නේ චුට්ටක් ගත්තා හරි කමන්නේ මෙන්න මගේ පඩි පැකට් එක මෙතන 39,700ක් තියෙනවා මං 300ක බිව්වා පාපයක් නැණි පුෂ්පරාගා අනේ දෙයියනි කාගේ හරි මිනිහෙක් නීති මේ බීල කුණු වෙලා කමක් නැ පඩි පැකට් එක ගන්න ඕනේ කොදිනවා මෙයාට පඩි පැකට් එක අන්න හරි දැන් නම් ඔයා මගේ වයිෆ් කියලා මට විශ්වාසයි කොදින පස්සේ මෙන්න මේ 1000ක් දාගෙන ගිහිල්ලා තව ටික බීල එනවා යන අන්න ඒ පාර නම් ඔයා මගේ වයිෆ් නෙමෙයි වගේ තේරෙනවා ඈ කොහොම කතා කරන්නේ කවදාක මගේ වයිෆ් ඔව් මම ඔයාගේ පුෂ්පරාග තමයි කමක් නෑ අදට ගිහින් තව බීල එනවකු යනවකු ඉතින් Thank you. එනවා මම ගියා. හරි. පව්. කාගේ හරි මිනිහෙක් නීති. මයිමකු සල්ලි පැකට් එක මට දුන්නනේ. ඔය මිනිහ දැන් තව බිව්වාම කොහේ හරි කවුරු පල්ලක වෙටි. මට මොකද? ඈ අන්න මිනිහ ආපහු දුවගෙන එනවා. මේ පොඩ්ඩයි නේ. මේ ඇහුර තරහ වෙන්න එපා. ඔයා මගේ පුෂ්පරාගමද
අපේ වයිෆ් මද? ඔව්. මං පුෂ්පරාද තමයි. මේක ඔහිගේ ගී තමයි. වෙන වැරි. පවුලට මෙලහට මට බිම දාගෙන ෆයින් ගහලානේ. වෙන වැරි. කොහෙද ඉන්නේ ගෝවාන් සල්ලි බෑගට් එක? හරි ගෑණි හම් වෙනකන් යන්න ඕනේ අද. ඔය නගින්න හබරන පොළොන් නරුව හදුරු වෙලා මනම් පිටිය වෙලිය ගන්න මඩකලපු. ඔය ලොක්ක කොහෙද? මම මේ දඹුල්ලට යආගන්න කියලා. දඹුල්ල නවත්තන්නේ නැහැ. දඹුල්ල නවත්තන්නේ. ඔය නගින්න පොළොන් නරුව. ඇයි ඇයි ඇයි? ඇයි කොළුව දඹුල්ල හරියදී බස් එක උඩින්ද යන්නේ? නෑ නෑ බිමින් යන්නේ ඒ උලට නවත්තන්නේ. එහෙම කරන්න එපා ළමියු. හා? දඹුල්ලේදී පොඩක් බ්‍රේක් එකට කකුල තියන්න කියලා ඩ්‍රයිවර්ට කියන්න. බෑ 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 බෑ. දඹුල්ල හරියදී බ්‍රේක් එක තියෙන තැනවත් හොයාගන්න බෑ. ඒ හරියදී ලෙල්ලට පාගල යනවා බස් එක. ඔව්. වයින් වයින් වයින්. ලෙල්ලට පාගල යනවා. ඔව් ඔව් ඔව්. ලෙල්ල කියලා කිව්වේ අඹ ලෙල්ලද පොල් ලෙල්ලද? නෑ ගස්ලපු ලෙල්ල. යම්මේ ඩ්‍රයිවර්ට කියහා මලයෝ පරිස්සමෙන් අඩිය තියලා යන්න කියලා. දඹුල්ල දිහාදී ගස්ලපු ලෙලි පෑගුණොත් එහෙම බස් එකත් එක්ක ලෙස්සයි. මේ අංකල් බයින්න බයින්න. දඹුල්ල යන්නේ එච්චරයි කතාව. ඈ? ඔව්. දඹුල්ල යන්නේ? නෑ නෑ යන්නේ. අනේ නිකන් ඉන්නවා. ඔය නොගියට මං යනවනේ. අයියෝ. එයා මචං හේරතාවේ. මෙන්න මේ වාත බුයෙක් නැගල මචං. ඇයි ඇයි මොකෝ අංකල් වාතේ? වාතේ කිව්වට ඒව දරුණුවටම වාතේ නෑ ළමයෝ. ඉඳලා ඉඳලා මේ දනිස දිහා කැක්කුම් අල්ලනවා. ඊට පස්සේ පිට දිගේ උඩට එනවා. මේ ඔය ළමයා ඩ්‍රයිවර් වැඩේට අමතරව වාතමාරුවට බේතුත් දෙනවද? වාත හොඳ එක. ඒ කියවුවේ මට හැදිලා තියෙන්නේ දරුණුම වාතමාරුවක්ද ළමයෝ? ආ දරුණුම එක දරුණුම එක. මේ අංග කොහෙද බහින කියන්නකෝ? දඹුල්ලෙන් දඹුල්ලෙන්. අංග මේ අපි දඹුල්ලේ නවත්තන්නේ. මං කිව්වා මචං මෙයාට කෝ අහන්නේ නේ. මොකෝ දඹුල්ලේ නවත්තන්නේ නැත්තේ? දඹුල්ලේ නවත්තන්න වෙනවනේ. ඒ මොකද නවත්තන්න වෙන්නේ? ඇයි මාව බස්සන්න? නෑ නෑ නෑ. අපි ඔයාව බස්සන්න නවත්තන්නේ නෑ. අපි කෙලින්ම යනවා. අංගට ඕන හබරට බහින්න. එච්චරයි. හබරන? ඈ. හා හා. එහෙනම් යංගෝ. ඒ හේරදා. ඈ. අන්න මචං දඹුල්ල හන්දියේ ට්‍රැෆික් මාර්ට් එකේ පාරට වෙලා ඉන්නවා. ආ ඔවුනේ නං අපිව නවත්තයි වගේ. ඔය අත දැම්මේ? මේ ලයිසන් ඉන්සුරන්ස් බලන්නද කොහෙද මචං ඈ? බෑ ඉලන්දාරියා මං එහෙනම් බෑ ගන්නම් ළමයිනේ. පරිස්සමෙන් යනවල ඈ. අංකලුත් කොහොම හරි ට්‍රැෆික් රාලා හමිගේ පිටෙන් දඹුල්ලෙන් බෑ ගත්තා නේද? ට්‍රැෆික් රාලා හමිගේ පිටෙන් බෑ ගත්තා නෙමෙයි ළමයිනේ. ඈ ඔය ට්‍රැෆික් රාලා හමි මගේ බෑ නා. මං එන ගමන් ගුව පුතේ මං ආවල් බස් එකේ එන්නේ කියලා. ආන් ඒකටයි ඔය නැවැත්තුවේ. ඔන්නම් ඉතින් හීනියට පොඩි නඩුවක් ආ නැත්තම් ඕනේ නඩු මොකටද නේද? පරිස්සමෙන් යනවලු මාරයි මචං. මේ මට මිසිස් හෝතම්බු ආරච්චිට කතා කරන්න පුළුවන්ද? ඔව් මිසිස් හෝතම්බු ආරච්චි තමයි කතා කරන්නේ. කවුද මේ? ආ මේ මම කවුද කියන එක නම් එච්චර වැදගත් නෑ. නමුත් ඔයාට වැදගත් පණිවිඩයක් දෙන්නයි කතා කළේ. මොකද්ද? මේ ඔයාගේ හස්බන්ඩ් මේ මිස්ටර් හෝතම්බු ආරච්චි මේ වෙලාවේ කොහෙද ඉන්නේ? ඔයාට මොකටද ඒක? ආ ඒක නම් ඇත්තටම මට වැඩක් නෑ තමයි. හැබැයි එයා මේ වෙලාවේ මරදානේ නිව් පොපම්පියා පිච්චර් හෝල් එකේ කවුද ගෑනු කෙනෙක් එක්ක පිච්චර් බලනවා. මගේ හස්බන්ඩ් පිච්චර් බලනවා ගෑනු කෙනෙක් එක්ක. ඔව් ඔව්. පොඩකින් පොඩකින් මොන වගේ ගෑනු කෙනෙක්ද? කොහොමද හඳුරුව? කොණ්ඩේ කොටයි සුදුයි නිල් පාට සායකුයි හැට්ටකුයි අඳන් ඉන්නවා කොටම කොට. එයාගේ මොනි වම් පැත්තේ බල්ලේ පවුරු ගාපු පාරක් තියෙනවද? හරියට හරි. එහෙනම් ඔයත් දන්න කෙනෙක් නේද සම්බන්ධ වෙලා තියෙන්නේ? ඔන්න වාත්තුරුන්ගේ හැටි නේද? ඡී ලැජ්ජයි ලැජ්ජයි. පිරිමි සංහතියටම ලැජ්ජයි. පොඩකින් දැන් ඔය කතා කරන කෙනා කොහෙ ඉන්නද කතා කරන්නේ? මමත් මේ පිච්චර් හෝල් එකේමයි ඉන්නේ. ආ ඒ කියන්නේ ඔයා මේ අපේ මහත්තයෝ පිනිපිනිද කතා කරන්නේ? ඔව් ඔව්. හරි. එහෙනම් ඔයා ඉන්ටර්වල් එකේදී කැන්ටි මහාවද මුණගෙ ඉන්නකෝ. ඈ ඔයා හෝල් එක ඇතුලේද ඉන්නේ? මී හරකෝ. ඒ මගේ මහත්තයා. පිච්චර් එක බලන්නේ මගෙත් එක්ක ගුණෝ. අනේ එළදෙනියේ උඹට උඹේ මිනිහාගේ කටහඬවත් අඳුරගන්න බැරිද ඉබ්බියේ? මෙච්චර මේ ළඟ සීට් එකේ වාඩිලා කරවල ඉඳද්දි ඈ? මේ රාමසේවක මාත්‍ය ඉන්නවද? රාමසේවක මාත්‍යෝ යකෝ ඇත කියලා බෝඩ් එක දාලා දොර වහලා තියෙන්නේ. අනේ ටික අපේ රටේ නේ මේ රාජකාරිය අකුරටම කරනවා ඇති වහගෙන ගොරෝ ගොරෝ. බලමුකෝ දොර ඇරගෙන ඇතුළට ගිහිල්ලා. ආවද
මිනිහ රාජකාරී ස්ථානයට ගාල කඩාගත්ත හරකෙක් වගේ දොර අරන් එන්නේ මනස් කෙලයක් දන්නේ නැද්ද ඔබ ආ මේ ග්‍රාම සේවක මහත්තයා නිදි නැද්ද නැද නැද්ද යකෝ රාජකාරී වෙලාවේ අනිත් ඔය ගොඩාක් නිලධාරි කට කපලා නිදාගෙන ඉන්නේ කේ මේ තෙල් මන්ද මෝරලා ඉන්න පොඩක් නිදාගන්න බෑ ග්‍රාම සේවක මහත්තයා ඈ මේ ඇයි මේ ඇරිලා මේ මිනිස්සයෝ මම ඔය අනිත් නිලධාරින් වගේ නෙමෙයි හොඳේ මම නීතිය අකුරට තිතට වැඩ කරන්න කෙනෙක් තේරුණාද එහෙම නීති ගරුක විනය ගරුක අවංක නිකල නිලධාරියෙක්ගේ කාමරේට එනකොට දොරට පොඩ්ඩක් තට්ටු දාලා එන්න දැනගන්න ඕනේ තමුන් එක දන්නේ නැද්ද මේ මේකයි ග්‍රාම සේවක මහත්තයා මම බ්‍රෝකර් ගුල්මනේ මොන ගුල්මේ හරි හරි ඉතින් මට ඔය එළියේ ඉඳලා තට්ටු කරලා පුරුදු නැහැනේ ඇතුළට ඇවිල්ලා තමයි ඔය තියෙන දේකට තට්ටු කරන්නේ මේ ග්‍රාම සේවක මහත්තයාට කියන්න මම ආස නැහැනේ තට්ටු කරන්නාට දොර ඇරේ දොර අරින්නාට තට්ටුවේ කියලා අහගන්නේ ඒකින්ද මං තට්ටු කරන එක නවත්තලා තියෙන්නේ හරි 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 දැන් මේ වැදගත් රාජකාරිය කරන වෙලාවේ ඇයි ඒවට බාධා කරගෙන ඇතුළට ආවේ තමුන් අම්මේ මම දැන්නේ දැක්කේ දොරවල් වහගෙන ගන්න රාජකාරිය ලාජ්ජෝට බබු රේස් කොලේ කොනක් පේනවා මේ ඔතේ එක වැඩක් නෑ දැනගනින් හරි මගේ අකවුසන් නහදන්න එපා ඔහේ මොකටද දැන් මෙතනට කඩන් පාත් උනේ චරිත සාතිකයක් කෙම ඉල්ලගෙන ආවනම් වහම ආපහු හැරිලා යන්නේ කයි ඇත්තේ ඔහෙට චරිත සාතික දීලා මට ඇතුළට යන්න බෑ අන්න එක තේරුම් ගන්න නෑ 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 මම චරිත සාතික හිරි මට වැඩ නෑ රටම දන්නවනේ මගේ චරිතේ මේ නෑ මේ මතකද අර මගේ අතින් වැරදිලා කෙහෙල් කනක් කැපිලා මොකද්ද මිනිහ වැරදිලා කෙහෙල් කනක් කැපිලා ඕ ඒක ඉන්කුවාරි එකට මේ ග්‍රාම සේවක මහත්තයා ආපු වෙලාවේ මේ කිව්වේ අර ලාබෙට ඉදමක් වාහනයක් එහෙම හෙට් වුණොත් මේ කියන්නේ කියලා ආ ඕ ඕ ඕ මං කිව්වා තමයි තේ අන්න නොම්මර චෝක් ඉදමකුයි වාහනයකුයි මට හම්බුණා කියහන්කෝ නෙමෙයි හම්බුණා එහෙමද මේ ඇගුල් මේ ආ ඉදමේ පර්චස් කීයද බව බෝග මේ ලිදක් එහෙම තියනවද ඉදමේ ආ ඔප්පුවේ තියෙන්නේ ග්‍රාම සේවක මහත්තය පර්චස් 40යි ඔව් මෙන්නම 80ක් විතර වට කරලා තියෙනවා ඔව් ඒ කියන්නේ ගලෝපු පරණ රබර් ඉදමන්නේ පර්චස් ඉතින් ඇදිලා තියෙන්නේ ඔව් අපිට ඒක වට කරගන්න පුළුවන් තනී කර කළු ගල ලින් කපන්න බෑ ඒ කියන්නේ ලිදක් නැහැ හැබැයි අල්ලපුවත් සෝක් ලඳක් නම් ඉන්නවා හැට කනට පේන මේ ග්‍රාම සේවක මහත්තය කොහෙද යන්නේ ඉදම බලන්න බල වරෙන් යන්න ආබංගුල් මේ ආ ග්‍රාම සේවක මහත්තයා දැන් ඔය ඉදමේ බව භෝග නැහැ කිව්ව නේද පොල් තියෙනවා කිව්වේ මේ හිටෙව්වොත් නම්බර එකටත් දිනනවා පොල් හිටවන්නේ ඊට කඩ දිනනවා ආ මහත්තයාට කියන්න ඒ හිටෙව්වොත් මුරේකට ගෙඩි 3000ක් විතර කඩන්න පුළුවන් පොර දාලා ගන්න ඕනේ හැබැයි මොනවද බං ඔය කියවන්නේ මේ මහත්තයාට ඕනම් පොල් ගස් මැද්දෙන් ගස් ලැබු පැල ටිකක් එතන ගියාම ෂෝක් පොඩ්ඩට ගම්බිරිස් වැල් ටිකක් වම්බටු පාත්තියක් එමේ මේ අස්සෙන් හිටවගත්තා ඒ ඉතින් හිටෙව්වොත් නේ දැන් ඔබ හිටවලා දෙනවද? මහත්තයා කාට හරි කියලා හිටව ගන්නකෝ මම පළදාව කඩලා දෙන්නම්කෝ වෙලාවට ඇවිල්ලා. මේ මේ ගොල් මේ. ආ දැන් ඔය ඉදමට අඩි කීයක පාරක්ද තියෙන්නේ? පාර කොහමද? ආ දැන් මේමයි මහත්තයා අඩි 8 ඉඳලා Tamanට කැමති පල්ලකට පාර දාගන්න පුළුවන්. කොන්ක්‍රීට් උනන් එමය කාපට් ඒව කරගන්න පුළුවන් ඉතින්. ආ හරි කමන්නේ පාරට මම තාර ටික දාගන්නම්කෝ හරි කොන්ක්‍රීට් දාගන්නම්. ඒක හරි මොකක් හරි කරගමුකෝ. දැන් ගොල් මේ මේ වත්තේ ඉඳලා අල්ල වත්ත හොඳට පේනවද? මේ සර් දැන් මේ රාජකාරී වෙලාවේ අපි යන්නේක සර්ට හරි නෑ නේද? අපි හවස්සලා යංකුනි වාඩු පාඩුවේ ගන්න හදන ඊටමයි අල්ලපු වතු ටිකයි ඒ වතු වල තියෙන ඒවයි පිළිවෙලකට එතකොට බැලුවේ හැකිනේ නේද? දැන් යන් මම දැන් ෆීල් විසිට් යන්න හිටියේ කොහොමදත් එමයයි. දැන් යංකෝ යකෝ ගිනි දවල් ගියාම ඊට මේ කළු ගලයි එහාවත් එින ළඳ වලස් පෝතකේ කියලා මූට පේනවනේ. මොකද මං කුටු කුටු ගගන්නේ? මේ මම පඩිය ඉක්ම කළා. මේ එහෙම මේ ෆීල් විසිට්ද මොකද්ද යන්න හිටියානම් මේ යන ගමන් නඩුවක් දිනන ඒකත් ෆයිල් කරන් යංකෝ. ඔය හන්දි අලුතෙන් දාපු මේ තේ කඩේ ඒක කෑම හරි නෑ නේ මේ. මොකද්ද කෑම හරි නෑ? ඔව් මේ අර මේ ඒක මේ ඔක්කොම මේ පිළුණු වෙච්ච කෑම විකුණනවා ඉතින්. ඒක චුට්ටක් බල මොකෝ මේ අර ආප මේ හදන්නේ මේ තීන්ත ගාපු බාල්දියක ආප මිශ්‍රණේ දාලා ඉතින් ඒකත් බලමුකෝ ආ අර
සුදු පාට තීන්ත බාල්දි අපමිශ්‍රණය කරපු එකද ඔය කියන්නේ? අන්න හරි ඒක තමයි. දාන්න ග්‍රාමසේවක මහත්තයෝ ඔය කඩේන නඩුවකයි හොම්බෙන් යන්න. ඒකට මොකටද බන් නඩු දාන්නේ? අවුලක් නැහනේ. සුදු තීන්ත බාල්දි සුදු ආප්පනේ බන් දාන්නේ. දුවාක උනාට තීන්ත බාල්දින දියගල්ලා තියන්නේ. වසවිසක් එහෙම කැවුනොත් ඔගේ ආප්ප කාලා. නෑ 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 වසක් විසක් වෙන්න විදියක් නැහනේ බං. ඒ හෝටලේට අපි ගියාම අපිව වඩාගෙන ඉඹලා හොඳට සලකනවනේ. ඉතින් වසක් විසක් වෙන්න විදියක් නැහනේ. ඔව්නේ නේද? ඒකනේ. තීන්ත බාල්දි ආප්ප දියගන්නකොට වාටි ආයි වෙන්න ප්ලාස්ටෝ පැරිස් පොඩ්ඩක් උනා දැම්ම හැකිනේ නේද? මොකක්ද යකෝ කිව්වේ? ආ නෑ නැද්ද? ඇගොල්මසිරි ආගමසේවක මාත්‍ය තව දුරද බං ඉදමට ආමේ අපි නියම පාරෙන් ආවනම් ළඟයි මේ ෂෝට් කට් එකකින් ආවේ ඒකයි ටිකක් දුර වගේ දැනෙන්නේ යකෝ ෂෝට් කට් මෙච්චර දිගද ආ බං ගොල්මසිරි ඕ අර ඉස්සරහ වෙලක් නේද බං තියන්නේ ඉස්සරහ වෙල වෙලා ඉනේ උණ පඳුර උණ හේවනේ ඉඳගෙන ගහෙන් බාපු අපෝල් කට්ටෙන් බොන ගමන් තම්බපු මඤ්ඤොක්ක කෑල්ලක් කොච්චි සම්බෝල එක හකට දියලා අල්ලනවනම් අන්න යකෝ මගේ වෙයිච්ච මම නොදන්නේ එහෙම ප්ලේස් එකක් තියනවද දැන් ඉන්කුවාරි එකක් තියනවා දැන් මේ ග්‍රාමසේවක මාත්‍ය මොකද බඩු හොඳ නැත්නම් ඉන්කුවාරි එක තියමු ඉස්සලා පොඩක් බීරයි මුනේ ආ අනේ යකෝ අබැයි බඩු හොඳ නැත්නම් මම නඩුවක් ෆයිල් කරනවා ඔබ දැනගනින් ඈ ඔබ දැනගනින් බඩු හොඳ නම් මං හැමදාම මෙතනට එනවා යකෝ ගහින් බහපුවා කියන්නේ අහුසදනේ සඩවන් කරලා ඉදමයි අල්ලපුවත් ඒ ළඳයි පෙන්න ගත්තොත් මට ඒ ඇති කකරි හැමෙන් ගෙව්වද නෑ එම කිව්වනම් මට එන්නේ බෑ කෝ කවුද ඉන්නේ කෝ කවුද ඉන්නේ කොහම හදනවද අනවසරෙන් ගස් මදිනව නේද හා කවුද මෙතන මදින්න කට වහගෙන ඉතහන් යකෝ මමයි ග්‍රාමසේවක උඩා උනේ අන්න බලන්නකෝ ග්‍රාමසේවක මාත්‍යෝ ගහ දැක්ක ගමන් කටු කන එක පික් අප් වෙච්ච හැටි ඒ කියන්නේ මම තමුන්න මේ අකුරු වලට ගහක් මදිනෝ රාවල්ට නෙවෙයි එහෙමද එහෙමයි මොකක් එතකොට මේ තම්බපු මඤ්ඤොක්ක අකුරු එක ගන්නද මම හද කියලා නෙමෙයි මේ ග්‍රාමසේවක මහත්තයාට කියලා අකුරු වලට නඩුව ෆයිල් කරගන්නද හදන්නේ අනේ මේ පොඩ කිදින්ත කොමේ මුට්ටියක් ගේනකයි අන්න එහෙම නේවා නෙමෙයි මාත්‍යෝ මජං ග්‍රාමේ නවද බඩු සුපර් රේ පාටබ ඔන්න වීදුරු දෙක මෙහෙට දියා මෙහෙට ගන් ආරියට හරිනේ මූට එක වීදුරු දෙක විලා ඔය පේන්නේ දැන් අරන්ගේ ඉඩම් දෙක නෙමෙයි එක පෙන්නන්න ඕනේ යකෝ මට වැදිරණේ මෙන්න දිනවා ග්‍රාමේ ඉඩම් දෙක නෙමෙයි එක පට්ටනේ අය ලොයෙත් නෑ මේ වගේ පට්ට ඉඩම් හොඳේ ඈවන් ගුල්මසිරි ආ මියාකෝ මේකද ඉඩම එතකොට මේක ඉඩම මේක මේ බල්ලෝ ජරා කරන දන් කැලාවක් නෙබන් දැන් කො උඹ කිව්ව පොල් ගස් ලමු ගම්මිරිස් යකෝ මේක තනි කරන දන් කැලේනේ ඈ ආරේ දැන් පොඩක් එලි කරලා ගන්න ඕනේ මං කිව්වේ එව්වා හිටවන්න සෝක වත්තක් කියලා මේක දැන් එතකොට පොල් ගම්මිරිස් ගස් ලැබු නැද්ද එතකොට මේක? එව්ව දිනා පල්ලයක් කඩේ. ආ යන්කෝ යන ගම මම පෙන්නන්න. වත්තේ නැද්ද බං? වත්තේ ඕන වවන්න ඕනේ බං මං කිව්වේ. හරි හරි ඒක පැත්තකට දාහන්කෝ. ඕ බං කරන්ට් එක. යකෝ කලේ භාගයක්ම ගැහුවේ උඹලේ ඔය වෙනින්නේ. මට නම් වීදුරු පහෙන් හොක් එකට කරන්ට් එක ආවා. මේ ගොම්බඳින කනුව. ඒ කරන්ට් එක නෙමෙයි බල මම අහන්නේ කොදන් කොකෝ මේ ඉදමට විදුලිය මත මතකයි උඹ කිව්වා තෙකලා විදුලිය තියෙනවා කියලා කො තෙකලා විදුලිය තියෙනවා ඉතින් තියෙනවා නම් කෝ බං යකෝ ලයිට් කනුවක් අහලා ගන් හතක නෑනේ කෝ එතකොට විදුලිය විදුලිය තියෙනවා වහින කොට තියෙනවා තටපට ගාලා විදුලි කොටලා මේ ළඟදී දෙන්නෙක්ටත් වැදුනා කවෝනේ දෙව්වා කියනවා ඉතින් අම්මපමට කොටන්න හිතෙන්නේ ඔබ ඔළුවට ඈ ග්‍රාමසේවක මහත්තයා ආ කරන්ට් මගට ඇවිල්ලා තියෙන්නේ කණු ටිකක් දාගෙන වත්තට ඇදගත්ත හැකිනේ එපා එපා මට මේ ඉඩම එපා යමු යන්න යකො මෙව ඉඩම්ද පාරක් නැ කරන්ට් එක නැ මූකලානක් නිබල මේ ග්‍රාමසේවක මහත්තයෝ මේක රත්තරන් ඉඩම
කාටවත් කියන්න එපා හොඳේ මේක නිකන් වලක් කැපුවත් මැනික් මතු වෙනවා අම්මපා ඔය ඇත්තද ඔහෝ එහෙනම් බං මේ වත්තාරම් වලවල් ටික කපලා දාමුද මැනික් අම්මලේ නේද ඔබ කියන විදියට මේමයි ඉතින් අපි අඩි 4 වලවල් කොයිකටත් කපමු ඈ බැරි වෙලාව මැනික් අම්බුනේ නැත්තම් පොල් හිටවමු වලදාව මැනික් වගේ තමයි මේ දවස්වල මෑ ගොල්මදිනේ ඕ මේ ඉදම හරියන්නේ නෑ බං වේරි බෑගෙන යනවා වගේ මේ ග්‍රාමසේවක මාත්‍යා මොකද බලා මේ මං බෝතලයක දාන් පොඩක් අරන් ආව තිබාට වගේ බොන වෙයි ඉබයි නේද බං ඔගනි මෑද මේ ඉදම ගන්න උඹ මට කිව්වත් තව හිත හැදිලා යන හේතුවක් තියෙනවා හෝටා ලින්ද නෙමෙයි මේ ලඳ නේද මෙන්න මේ බොන අංගන් ඉදම මගේ ටිකක් බොන්නකෝ ඇස් බොඳ වෙන්නම ඇතේ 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 ඒ උනාට දියන් මේ මේ කොල්මදේරේ ඕ පෙන්නහන් ලඳ පිරියාවට හිටියොත් මම මේ ඉදම ගන්නවා කො වෙන්නයිද පෙන්නහන් බලන්න එහෙම පෙන්නන්නේ ඉතින් සෝකේසල දාලා ඉන්නවේ මොකක් ඔය රෙද්දවණන්නේ එළියට බහිනකන් ඉතින් හැංගිලා බලන් ඉන්න වෙනවා යකෝ ඉර බහන් යන වෙලාවට රෙදි වන්නන ගෑණි කවුද ගහන් උඹ මට යකෝ මෝඩ වෙරි නෑනේ ආරීදි රෙදි අකුලන්න එනකන් බලන් ඉමු එහෙනම් මේ ගොල්මසිරි ඕ යකෝ වැලේ එක රෙද්දක්වත් නෑනේ බල මූට වැල් නම් පේනවා පට්ටෙට නේද නෑ මේ අපි එනම් ග්‍රාමසේවක මාධ්‍ය කුස්සිය පැත්තෙන් ලං කරලා ඉමු රැට උයන්න සෙට් වෙලා ඇත්තේ මේ කොල්මසිරි ආ පිළි කන් වල රිංගලා ඉඳුල් වතුර පාර කන්නද හදන්නේ වරෙන් යන්න කෙලින්ම ගේ ඉස්සරහින් ගිහින් වතුර එකක් ඊළඟට බොමු වර යන්න ඈ ග්‍රාමසේවක මාධ්‍යෝ ගොම්මන් වෙලාවේ වතුර ඊළන්නේ මොන තිබහකට දාන්නපා වතුර ඊළන්නේපා වතුර නැතුව පේන්ට් එකක් ඊළන්නද බලු ඔබ කියන්නේ මං කියන්නේ ආ වරෙන් යන්නේ මම කෙලින්ම ගිහින් මේ ඉදම ගැන අහන්නම්කෝ වැඩේ ඉවරයි නේ ඉවරයි කියන්නේ ඉවරටම ඉවරයි එහෙම හුවොත් තමයි යංගෝ අලස් පෙටියව දැක්ක ගමන් මූ දුවනම දිවිල්ලක් අර ඉන්නේ යකෝ ගොල්මදිරි ආ ලස්සනයි නේ බං මුගේ ඇහි බෝල ජොයින් ගිහින්ද යකෝ මම කැමති ඉදම ගමු ගොල්මදිරි ඈ ඉදම ගමු එහෙනම් හරිනේ අපි යමු නේද දැන් දැක්කනේ පොඩ්ඩක් හිත පියබොලා මෑ නංගේ මේ මම මේ එහා වත්තේ ඉදම ගන්න කියලා පොඩ්ඩක් බලලා යන්න කියලා ආවේ අපෝ ඔය ඉදම ගන්නවද මොලේ දිනේද තනිකර කළුගල අම්මෝ යම්බන් යන්න ඇයි ඉදම කළුගල හොඳයි ගෑණිගේ කටහඬ ගල් මෝලක් වගේ බොල අපරාදේ බම් මගේ කාලේ සික්කෝ අර කිව්ව වාහනේවත් බලමු මලවදේ වරෙන්ද වාහන එකක් නෙමේ දෙකක් තියෙනවා කැමති එකක් බලලා ගමුකෝ ග්‍රාමසේවක මහත්තයෝ මේ ගොල්මසිරි ආ හැබැයි මට ඔහේ පෙන්නපු ඉදම වගේ වාහනේ වෙන්න බෑ හරි මට වාහනේ ඉතිකිරිස් වගේ තියෙන්න ඕනේ ආයි බලන්න දෙයක් නෑ ග්‍රාමසේවක මහත්තයා වාහන දෙකම අත උඩින් වටින්නේ ඈ එපා කියලා හිතුවත් හැරෙන දබෑලේ ඇහැපිය වික්ක හැකි මොනවද දැන් ওই වාහනවල જાති? જાතිය ජම්මයක් දන්නේ නැහැ. හැබැයි ඉතින් අපේ රටේ පාරවල් වලට ගොඩාක් ආදරේ જાති. ඔව් වලවල් වලට වටුනහම දැනෙන්නවත් නැහැ කිව්වේ. ආ රණින් එහෙම හොඳ ඇති නේද? රණින් කියන්නේ මෙලෝ සීයන් නැතුව දුවන්නේ අයිතිකාරයා. අයිතිකාරයා දුවනවා කිව්වේ වාහනේ නේ? නෑ නෑ. වාහනේ ගෙදර තියද්දි අයිතිකාරයා දුවන්නේ. ඒ කියන්නේ බං එක්සර්සයිසස් එකටද දුවන්නේ? දන්නේ නෑ. ගරාජ් එකට දුවනවා එතනින් පංචිකාවත්තට දුවනවා ආය ගරාජෙකට දුවනවා මේ ගොල්මසිරි ඉන්ටීරියර් එකේම කොහමද හොඳටම හොඳයි මං හිතන්නේ ගැලුමට 40ක් විතර ගන්නවා මේකට තේරුන්නේ නැද්ද කොයිද මේ ගොල්මසිරි මම ඇව්වේ අතුල එහෙම කොහමද කියලා සීට් එහෙම ආ සීට් ඔය කියන්නේ ආසනනේ ආසන කියන්නේ සීට් තමයි බං ආසන තියනවා මේ පාර මහමැතිවරණයට ලෑස්ති වෙන ඡන්දාසන ටික වගේ දිලිසි දිලිසි ඕ මේ ගොල්මසිරි ඕ බැටරිය කොහමද බැටරිය කිරට අයියා අලුතෙන් දාලා තියන්නේ දැනට අවුරුදු 10කට විතර උඩදී මේ ගොල්මසිරි ආ හැබැයි කොහෙද බං ඔය කාර් එක තියන්නේ මට දැන් ඇවිදලම කකුල් දෙක රිදෙනවා යකෝ අර තියන්නේ අර වත්තේ අර කෙරෝලේ තැන් දෙක නවත්තලා අර වට්ටක වලක් මැද්දෙන් ගිහින් තියෙන කාර් එක බලනවද නැත්නම් අර මෙහා පැත්තේ අර බැල්ලියේ පැටවුව අහලා තියෙන කාර් එක බලනවද එන්ජින් ට්‍රබල් එම නැතුව ඇති නේද එන්ජින් ට්‍රබල් මොකොත් නැ එන්න විදියක් නැ නේ එමකෝ එන්ජින් නැ මූ
සූර්යමාලා සූර්යමාලා පාසුන්නේ යකෝ අතකගයින කෝහර ජනෙල් පියන් ටික හරිද හෙට පියන් ටික අල්ලන්න යන්න ඕනේ මේ ලොකු පාසුන්නේ ජනෙල් පියන් කිවි අර කොයි ටිකද අර කැන්දලෑල්ලෙන් ගහන ටිකද ගහන්න එපා බොල කැන්ද තමයි ඒත් අපි පොරොන්දුනේ කොස්ලෑල්ලෙන් දෙනවා කියලානේ උඹට මතක නැද්ද හරි මතකයි කොස්සරටුවෙන් කළා වගේ පේන්න දෙන්නම්කෝ මට අමු ගහ 500ක් ගන්න සල්ලි දෙන්න ලොකු පාසුන්නේ අන්න හරි අන්න හරි කැන්දලියේ අමු හා උලලා ගනින් තනි කර කොස් වගේ පේන්න හොඳේ හරි මේ ලොකු වසුනේ මොකෝ අද උදේ මම නෝන කෙනෙක් ආවා පුටු සතියක් ගන්න මං නිකන් එලාගෙන නෝනගේ හොදුවටම දුන්නා ඕ ආයි පුටු සතියක් හදනවා නම් ගන්න ඕන ලිය කියලා දුන්නා දෙන්නම හරි හරි ඒ කියන්නේ උඹේ නෝනට කියලා දුන්නද දැන් මේ කැඳලිය කොස් කරන විදිය එහෙමයි වසුනේ විකාරද කොස් වලින් පුටු සති ගහන්නේ මං කිව්වා හදමු නෝන පුටු සතිය කරවල ලියෙන් කියලා ඕ හරියට හරි මොල එහෙනම් ඔබ පිළිවෙලට නොනට කියලා දෙන්න ඇති නේද රබර් ලෑල්ල කල්වර ගන්න ඇති විකාරද මාසුන්නේ මං කියන වෙයි එව්වා මම කිව්වා ඔරිජිනල් කල්වර ලියෙන් හදන්න කියලා ඇත්තද එහෙම කිව්වකම නොනගේ මූණ නිකන් ලාවත වගේ කල්වර වුණා ඒ කියන්නේ ඔබ කනනොත් කතා කළාද ඒකම මං ගණන් කියන්න කියන්නේ නොන කිව්වා පට්ට ගණන් වෙන්නේ නැති වේද කියලා ඉතින් ඔබ මොකද කියන්නේ බිස්නස් එක නැති වෙන්නේ යනවා වගේ පේන හින්දා ලොකු බසුන්නේ මං කිව්වා නොන අවුලක් නෑ රබර් ලෑල්ලන පුටු සැටිය ගහලා දෙන්න පුළුවන් හැබැයි රබර් ලෑල්ල කලවර කරන බැටරි කුඩුවයිද යන සල්ලි ටික වෙනම දෙන්න කියලා මං නෝරට කිව්වා මේව කිව්වද මේ අර වඩු මඩුව පිටිපස්සේ තියෙන රට දන කොළ ටිකක් තියෙන වැවිච්ච ඕ එතන තියෙනෝ අන්න එක කාලා වරෙන් ගිහිල්ලා දැන් ඇත්තමයි මට කලකිරිලා ඉන්නේ ලොකු බාසුන්නේ ඈ ඈ මොකද්ද ලොකු බාසුන්නේ මම ඇත්ත කිව්වත් ඔහේ මට බනිනවා බොරු කිව්වත් බනිනවා අම්මා බලන්න ලොකු බාසුන්නේ මම මේ කැටයත්ෙන් ඔළුවට ගහගෙන මම මැරෙනව මට ඉබෝ වෙලා තියන්නේ අයියෝ මේ සූර්ය මාර පොඩයිට පොඩයිට බලනවානේ නෑ මේ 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 මේක මම කොච්චර වැඩ කරනවද මේක හරි බං අහපන්කෝ තාපසේ හොරගෙන්ද ආ නේ නේ ඔය කොකොන්නේ මේ ව්‍යාපාරේ උන්නතිය තකා මෙතෙන්ට කස්ටමර්ස්ලා අහම දෙයියනේ කියලා උඹ පොඩක් කටපියාගෙන හිටහ උඹ බොරු කියලා මාට උනොත් මෙතන බිස්නස් එක නැති වෙනවනේ පුතේ හරි එහෙනම් මං ඇත්ත කියන්නම්කෝ ඔය ඉතින් යකෝ ඇත්ත කියන්න එපා හෑ උඹ ඇත්ත කිව්වොත් මට පාඩු පිට පාඩු සිද්ධ වෙලා මේ වඩු මඩු වහන්න වෙනවනේ මං කියන්නේ රත්තරනේ උඹ මොකෝත් කතා නකර කටපියන් හිටුකෝ අහවරයිනේ එහෙම නෙමෙයි ලොකු වාසුනේ මේ මොකද්ද අපි හිතමු හුරු පොටි කියුට් නංගි කෙනෙක් එනවා වඩු මඩුවට වාසුනේ එන වැඩක් ඒ නංගිව රස්තියතු කරන්නේ නැද්ද එතකොට මට කතා කරන්න වෙනව නේද නෑ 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 ඒම වෙන්නේ නෑ උඹ මොකෝ කතා නකර ඇඟිල්ල දික් කළා මං ඉන්න තැන පේන්න හංගෝ ඉවරයිනේ එතකොට එතකොට ලොකු වාසුනේ දැන් කෙල්ල ඇවිල්ලා අයියේ කොහ මේක ඉන්න අර ලොන්ත පොල් වහුටුනාගේ මයින් වාසුනේ කියලා ඇහුවොත් ඒ ඇඟිල්ල දික් කළා ලොකු වාසුනේ නේ පෙන්න්නේ නේද මං නෑ එහෙම ඇහුවොත් කෙලින්ම ගියහන් එහෙම බාස් කෙනෙක් මේකේ නෑ කියලා මේ හරි තේරුණානේ මේ මං අර ලපසෝමගේ වහලේ ඇස්තමේන්තුවක් ගන්න තියෙනවා මං පොඩක් ගිහින් එනකල් වඩු මඩුව හොඳට බලාගනි කට පරිස්සම් කරගෙන හිටහන් කවුරු ආවත් කතා කරන්න යන්න එපා හොඳේ මේ ලොකු බාසුන්නේ මොකෝ තමුසේ ඊයේ ලපසෝමක් කගේ ගෙදර ඇස්තමේන්තුවක් ගන්න ගියානේ හලෝ ඒ ඊයේ සිවිලිමේ මං ගියේ හැ බාසුන්නේ ආ සිවිලිම ගහලා දෙතකොට තමුසේ බහලේ ගාන්නේ යකෝ මාරයක බාසෙන්නේ ආ ගිහින් එනකෝ තමුසේගේ තාසාව නියනවනේ Anybody there? Yeah, me here. No, no, I am not lorry body. That is, who is the carpenter? No, no, mama, I am the carpenter. Can you? I am carpenter. Need? Wait, the magula kata ganu ani. No, no, mama carpenter. Can you? Never no, no. Burger no, no, no. Mata carpenter. Karan be. No, no, to ani na candle ala koskara ta amu kahi paint kala din na. Rubber ala battery gudu ani karu ala na paint kala din na. Uta ya ko eva kya una need? Eh? මගේ අම්මා පනෝන මට ඔය කාර්පෙන්ටර් වැඩ බෑනේ මං කාර්පෙන්ටර් කෙනෙක් නෙමෙයි අන්නෝන තේ වැඩ ටික කරගන්නම ඕනේ නම් අර මලකඩ මහත් වගේ කරාච්චිකට යන්නකෝ ඔය කාර්පෙන්ටර් නෙමෙයි නම් මේ චෙස් බෙඩ්ස් ඇන් අල්මයිරාස් හදලා තියෙන්නේ එතකොට මම තමයි හදුවේ ඕ කාර්පෙන්ටර් කෙනෙක් නෙමෙයි ඔය අනේ මන්ද නෝන කියන දේ මට තේරෙන්නේ නැහැ මං කියන දේ නෝනට තේරෙන්නේ නැහැ මේක නෙමෙයි කේස් එක යෝ ෆුල් ඔයාට තමයි කියන දේ තේරෙන්නේ නැත්තේ
බොස් ඒ කියන්නේ මේ ලී බඩු හදන්නේ කාපෙන්ටර්. එතකොට නෝන කියන්නේ අර ගරාජ් එකේ ඉන්න මලකඩ බාසමේ ගුව හැදුවා කියලාද? යකෝ මේක මාර හෙන ගහන කතාවක් නේ. හරි නෝන ආස හැමනම් හරි ඌ තමයි හැදුවේ. අපේ කරුවේ උගේ පිටින්වත් යයිනේ. දැන් නෝනට මොකද අපින් වෙන්න ඕනේ? ඈ හරි ඕකේ. ඔයාට පුළුවන් නම් මගේ අලුත හදන ගෙදරේ රූෆ් එක ෆික්ස් කරලා දෙන්න. රීසනබල් ප්‍රයිස් එකට. යා හරි හරි නෝනට මොකක් හරි අපෙන් කරගන්න ඕන කියලා නම් තේරුණා. වැඩි මොකද කියන එකයි තේරුන්නේ නැති. පොඩ්ඩක් සිංහලෙන් කියන්න පුළුවන්ද නෝන ඕක? What mean? හරි මම කියන්නම් මේ. මගේ ඇචර සිංහල හොඳ නෑ. නෝනගේ ඔය සිංහල හොඳයි. මගේ ඉංග්‍රීසි වලට වඩා. ඒ තුටිය සිංහලෙම කියන්නකො නෝන. මගේ අලුතෙන් හදන ගෙදර වාලි දාන්න ඕනේ. ඔයට පුළුවන්ද? අයියෝ what nonsense. අනේ පුළුවන් නෝන. අපි තමයි මේ සේරම වලවල් ගෙව්වේ අම්මපා හතර දිග්බාගේ කිව්වේ හතර දිග්බාගේ කිව්වේ නෝන හතර ෆෝ දිග ලොง බාගේ හාෆ් ෆෝ ලොง හාෆ් අපි තමයි වලවල් ගෙව්වේ අපි නෝනගේ වලෙත් ගහලා දෙන්නම් ඇඳෙන්න ඈ අනේ ඇඳෙන්න නම් ගහන්න එපා hina වෙන්න ගන්න ඕනේ මට කියන්න මොනවද ඔයගලට වලෙත් දාන්න පුළුවන් ටිම්බර්ස් අනේ නෝන මේ ටිම්බර්ස් නම් දාන්න එපා තෙමිනවා ඇස්බෙස්ටෝස් දාන්න පුතේ රස්ති උඹට තෙමින්නේ නෑනි ඔය ටිම්බස් දාලා වලවල් ගහලා එමුණුත් එම වැඩක් නෑනේ නෝන අපරාධ සල්ලිනේ හරිද නෝනට කියන්න මගේ ආඩුවෙත් මම එපා ගියද්දි ටිම්බස් දැම්මා ඔන්න ගේ ඉන්න බෑ තෙමිනවලු ඈ මේ ළමයා මම හනි වලට දාන ලී මොනවද කියලා ටිම්බස් ආ එහෙම සිංහලෙන් අහපන් කොනෝනේ නෑ නෑ අහන්න හොයේ හෙගයි මං හිතන්නේ නෝන ඔය අහන්නේ ලාබෙට තියෙන හොඳ ලී මොනවද කියලා වෙන්න ඕනේ. අන්න හරි. මට ගාන අඩු හොඳ ලී තමයි ඕනේ. මොනාද ඔයගලගාව තියන්නේ? වහලෙට දාන්න ගාන අඩු ලී වලට තියෙන්නේ පදං කරපු පපායා ලීය තියෙනවා. නෙව පාල්ක වලට දාලා නෝන රීප්ප වලට පදං කරපු බනනා ලීය දාමු. ජෝක් එකට ෆිනිෂින් වහලෙ ගාලා ගෙදර පදිංචි වෙලා ඉන්න කට්ටියගේ ගානට හෙල්මට් තියාගන්න තියෙන්නේ. එච්චරයි. මොකටද හෙල්මට් නැදින් හෙල්මට් දාගෙන ඉන්නකොට වහලේ ඔළුවට පත බෑවුන තානිය අවමයිනේ. ඒකයි මම ඔකම කිව්වේ. සූර්යමාලා. ආ ලොකු බාසුන්නේ. මගේ මාරේ ආවේශ කරගන්න නැතුව පලියන් ගන්න අරහෙට. මේ නෝන මේ මොනවා කරගන්නද මේ ඇවිල්ලා ඉන්නේ. මම තමයි මේ වඩු මඩුවේ හෙඩ් බාස්. මේ මම අර එළෙව්වේ මගේ ගෝලයාව. හෙලෝ how do you do? වඩු වඩු ඕ තමයි වඩු වැඩඩු ඕ. Nice to meet you. Okay. ඒක තමයි. ඉතින් කමක් නැහැ. වැඩේ කියන්නකෝ. හෙඩ්බස්සු. ආ. මට වාලියක් ගන්න ඕනේ සිවිලි මුකුත් එක්ක ගන්න ඕනේ. හැබැයි මට දැක්කම සතුටත් hina වෙන්න තියෙන්න ඕනේ. ඇඳෙන්න නම් ගහන්න එපා. ඔයාගේ ගෝලයා කිව්ව ඇඳෙන්න ගහලා දෙන්නම් කියලා. ඌ එහෙම කිව්වද? කිව්වා. ඌට වැරදිලා ගියෙන්න දේ නෝන. ඒකයි දැන් මේ වාලි දැක්කහම නෙමේ. ගාන ඇහුවාමයි ඇඬෙන්නේ උග දෙනෙකුට ඒකයි මේ නෝන අපි ගහමු සුපිරි වහලයක් ආයේ ස්කඩා හැලෙන්න වේවා බය වෙන්න දෙයක් නැහැ මේ හෙඩ්බස් ඔයගේ ගෝලයා කිව්වා ගියේ තුල හෙල්මට් දාගෙන ඉන්න වෙයි කියලා ඒ කඩන් හැලෙන්නේ නින්දද ඒ පොල් බුරු එහෙම කතාවක් කිව්වද කිව්වා මම නෑ මං කිව්වේ නෝන වහලේ දකින්න උන්ගේ ස්කඩා හැලෙන්න ගහන්න පුළුවන් කියලා වහල වල වලට ඇස් වහ තියෙනවනේ බස්සුට කියන්න මට ඇස් වහ තියෙනවා මම මලක් දිහා බලලා ලස්සනේ කිව්වා සත්ත පහකට බය වෙන්න බා වියදම අපි පැත්තකට දාලා සත්ත පහට බය වෙන්න දෙයක් නෑනේ 1000 රුපියල් වලට නේ අපි බය වෙන්න ඕනේ හෙඩ් බයිසු ඕ බය 1000 වලින් එහා පැත්තට තමයි චූට්ට බය වෙන්න ඕනේ අපි නෝනගේ වහලේ ගහමු ඉතාලියෙන් ආනයනය කරන ලද පීසලීයෙන් පීසා ඕ එතකොට සිවිලෙම ගහමු ප්‍රංශෙන් ආනයනය කරන ලද බොන්සුවලෑල්ලෙන් අනේ බයිසු මේ ඒ වගේ ක්වොලිටි ලීවලින් නම් ගොඩාක් හොඳයි යා නෝනට කියන්න අපි පාවිච්චි කරන්න ඉතින් ඉස්තරන් ලී විතරනේ අපි දිවි දෙවනි කොට කොලිටිය තමයි රකින්නේ මං හරි ඇසයි කොලිටියට වැඩ කරන අයට හෙඩ් බස්සු මේ
ලොකුමසුනේ මොකක් මේ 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 කැන්ඩලෑලි ටිකක් අමු කහ ගාලා ඔරිජිනල් කොස් ගානට ගත්තම මාරිද තවමට බීත්තලේ තිනවනම් ලුණු බිදලෑලි ටික මහෝනි කරලා දෙන්නම් තාමී මොන තාම ඉන්නවද දැක්කේ නෑනේ අනේ සෝරි හොඳේ මම යනවා රබර් ලෑලි ටික කලවර කරන්න යනවාසුනේ උඹේ හැමතරෙලා ඊට මේ නෝන ගියකම උඹේ ඉලෑටයක් මං කොස් කරන්න එන්නම් ඔය පැත්තට මසු ඈ මොනටි ගෝලයක් කන්නම කිවි මේ කොලිටිලි තව කොලිටි කරනවා කියලානේ කිව්වේ මේ අපි මේ මොනවද දැන් කතා කර කර හිටියේ මේ හෙඩ්බස්සු මට බැරිද අර ඉම්පෝටන්ට්ලි නැතුව කොස්ටකට කොස්ලියෙන් වහල ගන්න ඔය නෝන අහන්නේ ලාබෙට කොස්ලියෙන් වහල ගන්න පුළුවන්ද කියලා නේද ලාබෙට කොස් වලින් පුළුවන් වැඩේ කියන්නේ නෝනා අපේ රටේ ඉතින් ලාබෙට කොස් වලින් වැඩේ පටන් ගත්තාම අවසානේ වෙන්නේ වැඩේ දෙල් වෙලානේ හොඳලි නැත්තම් ඉතින් කේස් ඒකයෝ මේ හිටබසු ඔය කාටවත් කියන්නේ පා නෑ මං කියන්නේ මං ඇත්තස්ලා දෙන්නේ කය කළා අර කොස්ටියුම් කුලියද දෙන තැනකින් පොලිස් යුනිෆෝම් දෙකකුත් හය කළා ඕකේ පාරේ යන කොස් ලෝඩ් එකකුත් බාගත්තා කවද්ද බාගත්තේ අපෝ එහෙනම් වැඩ නැහැ දැන් ඉදිලා හරි නරක් වෙලා හරි ඇති ඉතින් කොස් ලෝඩ් එක කොස් කිදි නිමෙන් යන්නේ කොස් ලේලි ඒම කොහමද නෝන කොස් ලෝඩ් එකක් බාගත්තේ මට ඔය වන විනාශ පේන්න බෑනේ හිටපසු මට ඔය නීති විරෝධී පරිසරය හානි කන්නේව පේන්න බෑ ඒකින්ද ලෝඩ් එකම මගේ වත්තෙන් බාගත්තා ඒකෙන් වහල ගන්න පුළුවන් නේ හිටපසු නේද මේ කියකෝ අනේ බුලුවන් බුලුවන් දැන් මේ නෝන දැන් ඒ පර්මිට් නැති කොස් ලෝඩ් එකෙන් වහලේ ගහලා දෙන්න පුළුවන්. ඉතල ලීටි කිති මෙහාට ගෙනහල්ලා බාන්න එපා නෝන. I can do it. පුළුවන් ඉත්පසු. මම අදම ගෙනත් බාන්නම්කෝ. මේ අපි ගෙදර ඉඳලා මෙහාට ගෙන පර්මිට් එක ඕනි වෙන්නේ නෑ නේද ඉත්පසු. පර්මිට් නැති කොස් කරන් වලට කවුරුවා කියා ගුල්ලෙක්වත් කෙට්ටු වෙන්නේ නෑ නෝන. බය නැතුව නෝන ගෙනහල්ලා බාන්නකෝ. ඔකේ ඉත්පසු. එනම් මම රේට ගෙනල්ලා බානවා හොඳේ. මං ගිහලා නං. See you then. ඒවා පස්සේ වැරිය මේ බල සූරිය මානේ අයි බසුන්නේ මෙහාට වරෙන් හෙයි වහාම ලී මෝලට දුවල ගිහිල්ලා එල්බීසී හරි ලුණු මිදැල්ල හරි රබර් හරි අඩු මිලට ගන්න පුළුවන් එකකින් ලෝඩ් එකක් ගෙනහලා දැම්බා ගන්න මේ වත්තෙන් බාලා අද රෑ එලි වෙන්න කලින් ඒ ටික කොස් කරලා තියහන් හොඳේ ඒකම මෝලේ මුදලාලේට ගිහින් ගියහන් කොස් ලෝඩ් එකක් ඔරිජිනල් එකක් තියෙනවා ඒක ගන්න ලෑස්ති වෙලා ඉන්න කියලා හොඳේ හරි හරි මාසේ පිළුකු බසු නේද ඔන්න ඔය වගේ වැඩවලට උනන්දුවෙන් වැඩ කරන්න හිතෙනවා අප්පා මේ ඒතර නෝනගේ වාලේ ගන්න යන්න තියෙන හොඳේ හරි හරි මේ එළගවාසුනේ මග දැන් පොඩ පඩි වැඩි කළා නම් හොඳයි නේද මාත් දැන් මෙතන නොකරන වැඩක් නෑනේ අනේ සූර්ය මාරයෝ ඇයි උඹ ඇවිල්ලා මෙතන මෙලෝ වැඩක් නොදෙන වැලේ වැල් නැතුව මෙතන ඇලේ පාවෙන පොල්ෙල්ල වගේ පාවෙලා ඇවිල්ලා දැන් නිකන් කෙලින් එනයක් ගහගන්න ලෑල්ලක් කපා ගන්න පුළුවන් වුණාම මෙතන පඩි වැඩි කරගන්න අහනවා නේද නෑ බොල නෑ මේ නංගි කෙනෙක් හා කිව්වා ඒකයි ඉතින් වියදම් සරයිනේ ඒකයි ලොකු බසුන්නේ ඒ කියන්නේ උඹ ස්කෘප්පුවත් අද කරගත්තද? ආ ඉතින්. හරි. දඬු වණුවට අහුණා නම් ගැලවෙනවා බොරු. හොඳේ. අසුනේ. මොකෝ? අන්න පොලිස් ජීප් එකක් ඇවිල්ලා නතර කළා. හා? යකෝ පොලිසියෙන් එනවනේ එන්නම්. මෑ. තමුන්ද ඔය හෙඩ් බාස් කියන මිනිස්සයා. ආව්ව මං තමයි රාලහමි. ගිහිල්ලා ජීප් එකෙන් ඉඳගන්න. ඈ ගිය සතිය කොස් වලින් වහලයක් ගැව්වා නේද? ආව්. අන්න ඒ කොස් වහල ලී සතියෙන් ඇල්බීසිය වෙලා. ඒකට ගුල්ලෝ ගහලා වහලේ බිමට පාත් වෙලා. හරිද? ගෙදර ආයට අසාධ්‍යයි. නෝන කෙනෙක් කට උත්තරයක් දුන්නා ඔහෙලයි වහලේ ගහලා තියෙන්නේ කියලා. තේරුණාද? අනේ බලන්නකෝ සර් මේ රටේ ලී වුණත් විශ්වාස කරන්න බැරි හැටි. මොකද්ද මිනිහ? නෑ මේ පෙරාපු කොස් සතියෙන් ඇල්බීසිය වෙනවා කියන්නේ නේද? ඒක ගිහිල්ලා උසාවියේදී කියමු ඈ. දැන් ගිහිල්ලා නගින වල ජීප් එකට අර දත් බොල්ලේ වල තියනවා ගිහිල්ලා ජීප් එකට නගින්න කියලා. සූර්ය මාන. හරි. ඇයි මොනවද දන්නේ බැලුවේ? අයියා මම අර ඉන්ටර්වියු එකට ආවේ. සර් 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 ඉන්ටර්වියු එකට ආව නම් සර් ඈ අයියලා නෑ. මේ දැන් මොකක්ද ආපු ඉන්ටර්වියු එක? මේ අයියේ මේ නෙමෙයි සර්. අර මනමාලියන් තත්ත්වෙ කෙනෙක් ගන්නව කියලා ගිය සතිය පත්තරේ දාලා තිබ්බේ. ඒකට ආවේ. ආ ඒ සැලුන් එකේ එහා පැත්තේ කඩේ තිබ්බේ. හේ
ඔව් ඒක ඊයේ වහලා ගියානේ මේ දැන් ඔය ළමයා ඉතින් අතරමං වෙන හින්දා මට ඉතින් ජොබ් එකක් උනා දෙන්න පුළුවන් මෙතන එතකොට අයියේ නෑ මේ සර් මේක මොකද්ද මේ ඔය ළමයා ආවේ මංගල වැඩ කරන්නනේ හැබැයි අපි මෙතන කරන්නේ අවමංගල වැඩ මොකද අවමංගල වැඩ පොඩි වෙනසයි තියෙන්නේ මංගල අවමංගල දෙකම එකයි මේ කැමති නැ ජොබ් එකක් දෙන්න පුළුවන් හැබැයි ඉතින් ඉන්ටර්විව් කරලා බලලා තමයි ගන්නෙ හොඳේ අයියේ මේ නෙමෙයි මේ සර් මම ඉන්ටර්ව් නොකර කිසිම ජොබ් එකකට යන්නේ නැ එහෙමද මම ඉන්ටර්ව් කරන්න කෙනාව බලලා තමයි මම ජොබ් එක බාරගන්නේ හරි මේ කෝ ගන්න බලන්න එන සාතික එහෙම තියනවා නං සාතික පෙන්න සහතික එපා. ඉතින් මට පේනවනේ ඔයා ඉපදිලා ඉන්නවා කියලා. මේ වෙනේව නැද්ද? ආ වෙන. මේ තියෙන්නේ. තව තියෙනවා හයක්. ආ හයක් තියෙනව නේද? මේ මොනවද මේ හය බලමු. කසාද සහතික 3යි. යකොදික් කසාද සහතික 3කුයි නේ තියෙන්නේ. අය ඔක්කොම වගේ. නැත්නම් තුනක් හම්බ වෙනවා. සහතිකයි. ඈ මේ සුදුසු කම ඉතින් ඕනෑවටත් වඩා තියෙනව එහෙනම් නේද මේ දැන් ඉඳලා වැඩ කරන්න පුළුවන්නේ පුළුවන් අයියේ ඒ සර් ඕනෑවට පුළුවන් ආ ඔය ළමයාගේ නම මොකද්ද කිව්වේ තාම කිව්වේනේ ඕනෑ මම මේ අහන්න ගියේ මේ නම මොකද්ද හැබැයිට මගේ නම මුණින් අතට තොයනගේ සතපුනිකා ෂා සතපුනිකා නේද මල් ශාලාවක වැඩ කරන කෙනෙක්ට කියාපු නම මේ හැබැයි හොඳින් මතක තියාගන්න මෙහෙ වැඩ කරනකොට ඔය සැතපෙන්න මල් කඩන්න රස්ති ආදු ගහන්න හුරතල් වෙන්න එහෙම ලෑස්ති වෙන්න එපා හොඳේ ඇත්තටම මට මෙතන මොන වගේ දේවල්ද කරන්න තියෙන්නේ සර් අයියේ සෝරි සර් අයියේ ඔයාට දැන් මොනවද කරන්න පුළුවන් කියන්නකෝ දැන් විවාහ සහතිකයි දික්කසාද සහතිකයි විතරනේ ඔයා ගාව තියෙන්නේ සර් මෙහෙමයි මට සහතික නැති වුණාට ඕන වැඩක් පළපුරුද්දෙන් කරන්න පුළුවන් එහෙමද මගේ ටැලන්ට්ස් ඔය කොළවලට සීමා වෙලා නෑ සර් හරි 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 ඉතින් ඔය කොළවලට සීමා වෙච්ච නැති ටැලන්ට්ස් මොනවද කියන්නකෝ එහෙනම් මෙහෙමයි මට පුළුවන් ඕන කෙනෙක්ගේ හිත හොරා ගන්න ඈ ඒ වගේම ඕනම පවුලක් කඩයි හිරවන්න පුළුවන් ඈ ඇත්තද මේ දැන් ඔයා ඔය ඉඳගෙන ඉන්නේ මගේ පුටුවේ ඇඳෙන්නේ ඒකෙන් බහැලා ගින් ඉස්සරහා පුටුවෙන් වාඩි වෙන්නකො ඉස්සල්ලාම ඔය දැක්කද සර් මං හිතලා නෙමෙයි ඕන කෙනෙක්ගේ හිත මට ගන්න පුළුවන් නේ ඒකේ ඉඳයි එහෙම වෙන්නේ මේ මට නැතුව මෙතෙන්ට එන අනිත් හැමෝටම එහෙම කළාට කමක් නෑ හොඳේ හිතලා කළව නෙමෙයි සර් නොදැනුවත් ඒක වෙන්නේ හරි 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 දැන් ඔයාට තව හිතලා කරන්න පුළුවන් දේවල් තියෙනවා මෙතන හොඳේ ඒ මොනවද සර් දැන් ඔයාට මෙතන මූලිකව කරන්න තියෙන්නේ දැන් මලගයක් වෙලා කවුරු හරි අපිට වැඩේ බාර දෙන්න එනවා එයත් එක්ක එකතු වෙලා මුලින්ම හොඳට ඕම අඩන්න ඕනේ දුක තුනී වෙනකල් අඩන්න ඕනේ හොඳේ ඊට පස්සේ ඒ කස්ටමර්ගේ හිත හදන්න ඕනේ කොයිතරම් හොඳට හදන්න ඕනේද කියනවනම් අපේ මෙතන වටිනම පෙට්ටිය අරගන්නකම් ඒම හිත හදන්න ඕනේ හොඳේ එතකොට අතින් අල්ලගෙන කරට අත දාගෙන වගේ හිත ඇදුවට කමක් නැද්ද කමක් නෑ කමක් නෑ මේක පෙට්ටියකයිද මන්ද යනකොට නෑ නෑ දැන් හරිනේ ඔයා මෙතන රිචප්පනිස් එතනින් ගියාම අමතර හැකියාවන් විදියට මිනිහකට මේකප් එකක් එහෙම දාගන්න පුළුවන් නේ වාට නේද නෙමෙයි සර් මට මේකප් තමයි සර් හොඳට දාගන්න පුළුවන් දැන් මේ මං දාලා ඉන්න මේකප් එක උනත් මං තනියමයි දාගත්තේ ඔව් ඒක දැකලා තමයි මම මිනිහකට මේකප් දාන්න පුළුවන්ද කියලා ඇහුවේ පට්ටට ගැලපෙන හින්දා ඔව් සර් ආ මම මංගල මේකප් කරපු හින්දා සාරි එහෙම අඳන්න පුළුවන්ද මං ඇහුවේ ඩෙඩ් බොඩියක් වගේ ආවොත් සැලොන් එකේ සාරි අඳන්නේම මම තමයි සර් එහෙනම් ඉතින් පුළුවන්නේ ආ ඩෙඩ් බොඩිය කවුරු හරි හිටවල අල්ලගන්නව නම් ඇඳුවේ කිසේ මට මටත් ඔය නිදි කරවල අඳන්නනේ අමාරු අමාරු ආ මාත් හිටවල තමයි ඇඳුවේ හැබැයි ඉතින් අල්ලන්න කවුරුන් නැති වෙලාවට මේ බාල්කෙට ලණුවක් දාලා බෙල්ලෙන් ඉල්ලලා තමයි ඇඳුවේ සර් බෙල්ලට තොණ්ඩුවක් දාලා ආ මචං
අමතක වුණා. ඩෙඩ් බොඩි වෙරින්නේ නේද සර්? මේ හරි එහෙනම් බාල් කෙල්ලලා සාරියන් දන්න පුළුවන්නේ නේද? මේ අයියේ නෙමෙයි මේ සර්. සාරියට වඩා මට ලස්සනට අඳින්න පුළුවන් ගුජරාටි එක. ඒක ඇතුම පට්ට සර්. මේ සතපුනිකා අපේ මේ මල් ශාලාවට සාරි අඳ ගන්න වැඩිපුරම ඉන්නේ අවුරුදු 80 පැන්න ආච්චිලා. එයාලට ගුජරාටි අඳනවා කියන්නේ ලස්සනයි සර්. මාරි ලස්සනයි. ඔව් ලස්සන වෙන්න පුළුවන්. ලස්සන උනාට ගැලපෙන්නේ නෑනේ. නිකන් බර කරච්චකට ඇලෝයි වීල් දැම්ම වගේනේ. ඒ ඇඳිල්ල පැත්තකින් තියමු හොඳේ. දැන් ප්‍රධානම එක තමයි අමතක කරන්න එපා. එන්නේ කවුද? වටිනම පෙට්ටිය කරගැස්සුවා හොඳේ. ආ කවුරු හරි සල්ලි නැති අසරණ කෙනෙක් આવුත් මොකද කරන්නේ? ඔක්කොම වැඩි ගණන් වල පෙට්ටිනේ තියෙන්නේ. මේ සතපුනිකා. මෙතන මිනි පෙට්ටි දාන්සල් නෑ හොඳේ. එහෙම 2.50ට පෙට්ටි හොයාගෙන කවුරු හරි ආවොත් මෙතන තියෙන ඒවා දෙන්නම බැරි වුණොත් අර තල්ලුව හන්දියේ තියෙන සහන මල් ශාලාවට යවන්නකො ඉවරනේ. එතකොට අපරාධ නිස අපට එන කස්ටමර් කෙනෙක් වෙන තැනකට යවන්නේ. සහන නම් මං ආසම නෑ. අපි කියමු කොළඹින් ගන්න කියලා. ඔය ඉතින් මේ සතපුනිකා. මෙතන පෙට්ටි වල ගණන් නිකන් සහ ගහනවා වගේ කාට හරි තේරුනොත් වහාම ඒක සහන මල් ශාලාවට යවන්න ඕනේ. තේරුණාද? ඒයි සර්. ඒකත් මගේ. හෑ? ආ. හෙලෝ. ආව්. ජොප්පක හම්බුණා. මොකද? මේ හතරමයිම ඉන්නේ පහුදී. අම්මප ගහනවා මල් වඩමකින් දෙතක් යන්න. ඉන්නේ පාබන්. හන්දින් කියන්නේ හොඳ ආවොත් මේ හතරාන්ති කඩල පෙට්ටියකට දානවා. මොකද? එම්බම්. ආව පණිපිටින් එම්බම් කරන්නේ. ෆෝමලින් ගහන්නේ. ආ පුළුවන් නම් වරෙන් කොචන්දිය. අයියකො. මේ සතපුනිකා. සේ. කාවද මේ පණිපිටින් එම්බම් කරන්න හැදුවේ? කවුද මේ පැත්තේ එන්න හදන්නේ? බොයෆ්‍රෙන්ඩ්ද? ඔව් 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 ඔය මල්ලි අයියා කියන්නේ බොයෆ්‍රෙන්ඩ් නේ නේද? මල්ලි එයා කියන ඔය මිනි වලවල් කපන්න හරි ජොබ් එකක් එයාට සෙට් කරන්නලු. මොකද ඔයාගේ මල්ලිගේ නම? හාරත සිරි. හාරත සිරි. යකෝ මං ඒව නම ගැහුවමනේ. අපේ අම්මට මල්ලි හම්බ වෙච්ච පණිවිඩේ තාත්තට කියන්න යනකොට තාත්තා ඕමික ගස්ස හිටියේ. ආ. ඒ වෙලාවේ අපේ පුංචි අහලා දිනවා මල්ලිට දාන නම මොකද්ද කියලා. ආ. ඒ වෙලාවේම සර අපි සතුටට තාත්තට අම්මට සිරි හාරත කියලා කියවිලා. අපේ පුංචි අම්ම ඒක මතක් කරගෙන ඇවිල්ලා උප්පෙන්නට නම දාලා තියෙන හාරත සිරි කියලාද? ආ ඒවද හාරත සිරි කියලා නම දෙන්නේ? ඔව් සර්. මේ ඔයාගේ මල්ලි ඔය හාරතට බැරිද හාරන්න එහෙම? මට පුළුවන් සර්. මිනි වලවයිනි. මේ කවුද? මම සර් හාරත සිරි. කලින් ඇවිල්ලා නොපෙනී හිටියෝ. හත්තෝ මේ ගොම්මස් ඇවිල්ලා මේ පා කියද්දි සමතනිය අපුගමන් තමයි සර් මක් දිස්සුනේ. මේ සර් මේ ඕනම ගල් බොරළු තද පසක හතර රියන හරන්න පෙන් රසවදින සමත. නෑ මේ තද ගල් බොරළු පස නෙමෙයි. ඇ සර්. ඉතා බුරුල් අතින් උනත් හරන්න පුළුවන් පසක් මෙතන තියෙන්නේ. ඔව්. හැබැයි පොඩි කේස් එකකට තියෙන්නේ ඉතා රහසිගතව හොරෙන් රෑට තමයි හරන්න තියෙන්නේ. පැහැදිලි සර්. වලලුපු සුපිරිමිනි පෙට්ටි මෙතනට. එතකොට ලාභ පෙට්ටි අනෙක් කඩේට. ගොඩනාර නැවත ගෙනත් දෙන්නෙ තියෙන්නේ. පට්ටපට්ට පුළුවන් සර්. බොඩිය නැතුව හොඳේ. හරි. බොරු කියන්න ඕනේ නෑනේ සර්. මාත් ඔය වගේ හොඳ වැඩ කරන්න කවුරු හරි අඬ ගහනකම් බලන් හිටියේ. මං පට්ටාසයි සර් ඔය රීසයිකල් වැඩවලට. ඕ මල් ශාලාවෙන් කනත්තට කනත්තෙන් නැවත මල් ශාලාවට. ප්‍රතිචක්‍රීයවනි. මූය ඔයකු නෑ සර්. සර් එස්කියුස් මී. ඇත්තටම සර් මේ තියෙන්නේ නැවත වරක් ගොඩ දාන ලද මිනි පෙට්ටිද? නැතුව? ඔය ළමයා කියන්නේ මේ ලක්ෂ ගණන් වටින පෙට්ටි නිකන් පස් වෙන්න අරින්න කියලාද? මේ සමහර පෙට්ටි හතර පහ පාර ගොඩ දාපුවා ඕ. සර්. ඕ. දැන් ඔය මිනි එක්ක වැළලුවාම පෙට්ටි ස්කන්දු අතරින් සවල් වලින්නේ සර්. නෑනේ අපි එහෙම ඩැමේජ් වෙන්න දෙන්නේ නෑ. මලකෙදර උන් වල කැපුවාම අපි අපේ දෙන්නේ හොරෙන් රැට කනත්තට යවලා වල වටේට තියෙන පස්වල තියෙන ලොකු ගල් අයින් කරනවා. නැත්නම් පෙට්ටියට දඩ දඩ ගාලා ගල් වැටෙනකොට පපුවට ගල් ඉන්නේ අනිනා වගේ මට ඇහෙන්නේ. ඉතින් සර් පොඩි ගල් වැටුනත් ඉතින් හීනෙනවනේ. පොලිස් කරන්න වෙනවනේ. නෑනේ පොඩි ගලක්වත් වැටෙන්න දෙන්නේ නෑ.
අඟල් කාලි දෙලෙන් පස් ටික හලනවා. චූටි ගල් පවා ඈතට ගිහින් දානවා. සර්. ආ? පවුද කස්ටමර් කෙනෙක් අඬාගෙන අඬාගෙන ඉනවා. ඒ කේස් එක මම හැන්ඩල් කරන්නද සර්? ඕ හැන්ඩල් කරන්නකෝ බලන්න. මේ ඔය ළමයා වැඩේ කරකවලා වැඩේ මෙතෙන්ට අරගන්නකෝ. මම එහෙම ගණන් ටික පැත්තක ඉඳලා කියන්නම් කොහොඳ? හා සර්. මම ඉතින් බලන් ඉන්නේ පස්සේ එලවගෙන ගිහිල්ලා වඩාගෙන අතුරට අරන් ඇවිල්ලා සනසබල හිත හදලා වැඩේ බාර ගන්න යන්න හසේ මේ අයියේ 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 මේ නයි ඔමින් ඔමින් අනේ ඔහම අඬන්නේ යන්නේ පොයි මේ ඉන්නේ අනේ මිනිස්සු වෙච්ච අපිට තමයි ඔය වගේ කරදර වෙන්නේ අයියෝ එන්න මගේ හුරු ඉසට ඔළුව තියාගෙන දුක තුනී වෙලකල් අඬන්න සතපුනිකා අනිත්‍යකම කද්දවසක් සර් ඉතින් අපි මල්වඩම් වලින් පොකේට් එකක් හදලා ඉස්සරහ ඩිස්ප්ලේ දාමුද සර් නෑ පාපා නික මාන්තිලා තේරුමක් නෑනේ සර් ඇයි ආච්චි කෙනෙක් කෙනවා ආච්චි කෙනෙක් ඔව් සර් හැබැයි නැවිදින්න මලගයක් වෙන්න බෑ මූණිලා හිනව ගැබ්බිලා තිනෝ සර් නිකන් ලතාවට වගේ ඉන්නේ එහෙම කියන්න බෑ ළමයෝ මට තියෙන අද්දකින් වල හැටියට මම ටක්කෙටම කියන්නම් ඔය ෂුවර් එකටම මලගයක් මනුස්සයා මැරිලා තියෙන්නේ ඔයා බලන් ඉන්නකෝ මම හෑන්ඩල් කරන්නම්කෝ වැඩි කොහේ මල් සාදාය කවුදුත් නැද්ද එන්න මැතිනිය වාඩි වෙන්න මොනවද බොන්නේ කූල් එකක් බීලා හදවත සෑහළු කරගන්නවද හපෝ කූල් පොර මාවත් ඒක මම අපේ මිනිහත් එක්ක යවන්නද හදන්නේ ඔන්නෙ මුකුත් එපා පෙට්ටි තියෙන්නේ ඌ බලලා සරයටියෙන් යන්නේ නතුරා සංසාරේ එකට ඉන්න පෙරුම්දම් පුරා ජීවන ගමන් මගේ සෙවණැල්ලක් වගේ අත්වල් බඳන් ඇවිත් තම පෙම්බර බිරිඳට සමුදී යන සොඳුරු සුවාමි පුරුෂයාගේ ඒ අවසන් මොහොතේ අනේ මේ බයිල නවත්තලා මට තෙත්ටි වල ගණන් කියනවා මගුල ඔව් තෙත්ටි වල ගණන් නේද ආදි කියමුකෝ දැන් මෙහෙමයි මැතිනිය ජීවත් වෙලා ඉන්න කාලේ නොවින්ද සැපක් මලාට පස්සෙවත් දෙනවනම් මෙන්න අවස්ථාව. කරගහන උන්ටත් නම්බුයි හොඳේ. සුපිරි සැප සමග ලක්ෂරි පෙට්ටිය 80000යි. ඩිස්කවුන්ට් එකක් දාලා දෙන්නම් එතකොට 70ක් වගේ වෙන්නේ. මේ අත තියලා බලන්නකො මේ කුෂන් එකට බොරු නම්. යකෝ හොඳ වෙලාවට මට හાર્ට් කේස් නේ. නැත්තම් ගාන ඇහුවම මටත් ඇටෑක් එකක් එනවා. ඒ නොයියෝ. අපේ මිනිහ ජීවත් වල මූණ හොදන කොටයි gedara ave ehe wenata oya pitu kusan ekak hondata ove eti natha 5000 6000 fettiya balenawa ani metiniya tarah wenne pa ape langa e ganan walata petti ne wenadanakin balanna honde yako mun ini wikunan kadawane maiyana oyanna yako me aachi poda meenne ha poda meenna ko taw putting oya ara avanka mal salavi mini kakata ahu wenawa enna enna ඔව් මිනි පෙට්ටියක් මං හත්තට අරන් දෙන්න. එන්නකෝ මාත් එක්ක. ඈ සතපුනිකා. සේ. අනේ යකෝ ඔයාගේ මල්ලි ආචි වර මගේ සානමල් ශාලාවට අරන් යනවා. යකෝ මගේ පාට මාකට ඉන්නේ. අක්කගේ මල්ලි නිසේ. ඈ. හේ.
විසි මේ මේකට මේකට විදිමු නේද වේත් ආ ඔව් ඔව් විදිමු විදිමු ඉස්සෙල්ලම නම කියන්නේ බී විමලසේන ආ බී විමලසේන හා හොඳයි දැන් බල්ලගේ නම කියන්නේ බල්ලගේ නම තමයි බී විමලසේන ඈ බල්ල බී විමලසේනද එතකොට ඔයා මම සිරිසේන කවුද නේ බල්ලට නම දැම්මේ අපේ පවුල චීකි බල්ලට මිනිහට එක වගේ නම් දානවද ආ බල්ලටයි මිනිහටයි එක වගේ සලකන්න හොඳ නම් එක වගේ නම් දැම්මහම මොකද මිසි මොනවද හලෝ ඔහේගේ පවුල බල්ලට ඔහෙද සලකනවාගේද නේ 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 බල්ලට සලකන්නේ මට වගේ නෙමෙයි මට සලකන්නේ බල්ලට වගේ ඒ කියන්නේ දෙන්නටම වැඩි සැලකිල්ලක් නේ වැඩි සැලකිල්ලක් වශයෙන් ගත් කල ඉතින් හැබැයි ඉතින් බල්ලට නම් මට වැඩිය පොඩ්ඩක් සලකනවා ඒ කොහොමද නේ දැන් බල්ලා නම් ඇවිල්ලා එයා බඳින්නේ తాවකාලිකවනේ පැයක් බඳින්න නැත්තම් දෙකක් බඳි ඊට පස්සේ ලේලා දානවනේ මේ නිදල් යන්න දැන් මාව එහෙම නෙමෙයිනේ මට ජීවිත කාලෙම හෙල්ලෙන්න බැරි වෙන්න අල්ලලා බැඳගෙන ඉන්නේ ඉතින් ඒ වතෝ යාල බල්ලන්ට තබන් ඇති ඒකයි කො කොල්ලන කා